ඔයා ඔයාගේ වැඩක් බලාගන්න. මං මගේ වැඩක් බලාගන්න. මං ඔයාට මෙච්චර කියන්නේ ඔයාට ආදරේ නිසා ශාන්ති. ඔයාට වරදිනවට කැමති නැති නිසා. තනි අතින් අමුණි ගහන්න බෑනේ රොන්නි. ඔයා ඒකට තව අතක් හොයාගන්න. ඔයාට දවසක තේරෙයි ශාන්ති. එදාටත් මං ඉන්නවා. බය වෙන්න එපා. ගනු බැරි.